කුක් විතරක්. තොපි හිතන් ඉන්නේ මාර පොරවල් කියලාද? තොපිට වඩා හයියෙන් කුක් විතරක්. සිල් ගත්ත ආච්චි අම්මට දානේ බාර ගන්න ඇවිදිනවා යකෝ. මේ ඉන්නේ අනිත් පළාතුව කුක් විතරක්. පලයන් තොගේ කාලා කන්නේ මූණ තරම් පරට්ටි. අනේ මං දන්නේ නෑ ඒක පාතිමත් එක මොන මගුලකට මම යාළු වුණාද කියලා. එයා නම් කියයි ඒක කළු පාට රෙදි කෑලි අරන් එන පැටියෝ කියලා. මං ඒක අරන් යන්න. මාරම කරුමයක් වුණානේ යකෝ. තනිකර කළු කුමාර දෙච්චේ සාරියක් ඇඳන් දෙමාපිය රැස්වීමකට යනවා වගේනේ මම. කවුරු හරි දැක්කොත් ආත්ම ගරුත්ව ලේ. පාතිමා නෙවෙයි බාතිය සන්තෝෂ් කිව්වත් මෙච්චර සාරි උස්සන් යන්න බෑ අප්පා මට. විකසිත වත කමලේ නෑ නෑ නෑ. නෙත් බඹරුන් සසලේ නෑ නෑ හඳුනේ මා දකින. ඔයා ඒක වීඩියෝ කරාද? තෝ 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 දැනගනින් තෝ මාර පොරක් කියලා හිතන්න එපා වතුරේ හිටියට තේරුණාද? ඔව් දැනගනින් තෝ පට්ට ගාලා 60 මාල 60 වලින් කොට්ට මාල දොට්ට දානවා. හරි කයිය ගහන්නේ පලෙන්කෝ වතුරට. වතුරට එන්නේ ඇයි? වතුර අපිට ඇලර්ජි. ආ ඔව් ඔව් මට මේ ජල බීතිකාවත් පොඩ්ඩක් තියෙනවා ලාවට වගේ. හරි විනාඩි 5කට වතුරට බෑපන්. විනාඩි 5කට වතුරට බෑලා මොනව කරන්නද? උඹත් එක්ක ජල ක්‍රීඩා කරන්නද? අනිත් එක උඹ බෝට් එකේද කියපන් කොච්චර වතුරට බහින්න වතුරට බහින්න කියන්නේ. What happened? What happened කියන්නේ මුකුත් නෑ ඉතින්. හරි හරි එනවා එනවා හරිද මට චුට්ටක් පටි පෙළ බැලන්ස් නෑ වගේ නේ දන්නේ නැද්ද පොඩ්ඩක් අද චුට්ටි වැගු එකක් ගත්තා ඔක්කොම නිකන් කැරකෙනවා වගේ ගතියක් තියෙන ඒකයි. මේ ජපන් ජපන හුට්ටප්පට දොඹ කරේ බැඳගත්තනේ යකෝ මම කාලා කාලා තපිනවා මගේ කොන්ද උඩ බෑපන් ගෑණියේ කොන්දෙන්. මම අයියට කිව්වේ මේක තමයි අලුත් ෆැෂන් එක. ෆැෂන් නෙවෙයි යකෝ පැෂන් ෆුඩ් කොළ මැල්ලුමක් හදපු තාච්චියකට නිකන් පොල් කටු හැඳි දෙකක් හයි කරලා වගේනේ බලපන්කෝ කැත. ඈ එහෙමද? එහෙමද කියලා බලාගන්න කෙල්ලගේ වැඩ නෙමෙයි. මාර හතිකයක් වුණානේ මේක උඹ කියන දේ දැන නැද්ද උඹට මං කියපන්කෝ. හරි මොකද්ද දැන් උඹ කියන්නේ මොකද්ද කියන්නේ කියපන්. ඔය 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 දන්නවනේ මං සංදීපනේට ලයින් කියලා. ඔය දන්නේ නැද්ද කියන්නකෝ? මං සංදීපනේට ලයින් නෑ මොකද්ද කියන්නේ? මොකද්ද කියන්නේ උඹට තේරෙන්නේ නැද්ද මං කියන එක? හිටපන් තොර දෙන කන්න පලන්න ගහන්න. ඒ ගහ ගන්න ඔට්ටු නෑනේ ටොක් විතරනේ කරේ. ගහන්න එන්නේ පුටා මාර බඩුව මෙයා. ගහනෝ මාර පොරා. ගහන්න තෝ හැම ගහන දැනගනි. උඹට පුළුවන් මට කොච්චර පුළුවන්ද මෙතන? මේ ගහනවනේ. පොළ පොළ පලයන් යන්න පලයන්. පුටා ගහනවා කියලා කිව්වෙත් නෑ මොන නැද්ද මේ මං යනවා යන්න. මොකද මේ කට්ටිය මාව දැකලා යන්නේ? කට්ටිය යාළුවනේ මම මේ චතුරංග. නෑ අනේ අම්මේ හොල්මන කනේ මුදු අම්මේ. නෑ නෑ අනේ පොඩ්ඩක් මම යකෝ චතුරංග මේ මම මේ මම චතුරංග පොඩ්ඩක් ඉඳහන්කෝ කොහෙද දුවන්නේ? මොන චතුරංගද පලයන් යන්න. නෑ නෑ මම මේ සලූන් එකට ගිහලා හෙයාර් එක්ස්ටෙන්ෂන් එක දාගත්තා. ඒක මේ මම චතුරංග. පොඩි කෑල්ල කපලා අන්නේ මුඩට ගන්න අන්න හරි යන්න. වැඩි යකෝ කැපුවා වැඩි අර ගහ කෑවනේ කෑවා. රෙද්දක්ද හයි කරන්නේ ආ ගහ කන්න එපා කිරි ටික එනකන් හිටපන්. ආ අන්න හරි. ආ දෙපාරක් කැපුවාම ඇත්තේ. ඔච්චර කපන්නේ නෑ මොන මගුලක් කරනවද මන්දා. ඒ මට තේරෙන්නේ නෑ මාව මරාගෙන කාපන්. ඇති යකෝ ඕක නවත්තපන්. ඔච්චර කපන්න එපා. නවත්තපන්. රබර් කපන්න නෙවෙයි තෝ හොඳ පමුණුවේ කට් පීස් කපන්න ගෝතිය. වීඩියෝ එක හොඳ නම් ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න. Thank you..